සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් හැමදෙනාම අද මේ වීඩියෝ එකට එකතු කරගන්නවා. ඉතින් අද අපි මේ කෙටි වීඩියෝ වෙන් හොයලා බලන්නේ මෑතකදී ලෝකයේ සිදුවන අපූර්ව සිදුවීම් කිහිපයක් ගැන. එහෙමනම් මේ දේවල් එකින් එක දැක ගන්නත් එක්කම ආරාධනා කරනවා මේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳෙලින්න කියලා. වරක් කාන්තාවක් ආහාර පිසමින් සිටින විට හදිසියෙම උදුනකින් මේ වගේ ටොනාඩෝ එකක් මතුවුණා. ඒ වගේම මේ තමයි විදාරණය වුණ ගිනිකන්දන් උඩුගුවනට දිස්සන ආකාරය. ඊළඟට මේ ඇමරිකානු නාවික හමුදාව ගුවන් යානා ප්‍රවාහන නෞකාවක ඔරොත්තු දීමේ හැකියාව මැන බැලීම සඳහා රාත්තල් දහසක පමණ පුපුරණ ද්‍රව්‍ය යොදාගෙන කරන ලද පර්යේෂණයක්. ඒත් එක්කම තමන්ට ගොඩක් වටින දේවල් තියෙනවා නම් ඒ දේවල් මීට වඩා හොඳින් පරිස්සම් කරගත යුතු වෙනවා. අනෙක් අතට පුද්ගලයෙක් සජීවී සංවාදයකදී ඉන්න මොහොතක ඔහු සිටි මෝටර රථයට උකුසෙක් මේ විදිහට කඩා වැදිලා තිබුණා. What is this? Oh my god. There's a bird in my car. ඒ වගේම නැගෙනහිර චීනයේ පිහිටි නිවසක ගේටුවක් කඩාගෙන ඇතුළු වන වල්ලූරෙක් තමයි මේ. ඉතින් සිදුවීමෙන් ඔහු කොතරම් ශක්තිමත්ද කියන එකත් හොඳින්ම පැහැදිලි වෙනවා. වරක් කාන්තාවක් රටගජු කන්නේන ලේනිකුට ඔහුට සමාජ මාධ්‍යවල ෆලුවර්ස්ලා 6000කට වඩා ඉන්න බව පැවසුවා. එහිදී ඒ බව දැනගත්ත ලේනා කොතරම් පුදුම වුණාද කිව්වන් Taman කන්නේ මොනවද කියන එකත් ඔහුට අමතක වෙලා ගියා. I just wanted to tell you that you have over 6,000 followers. What do you think? Squid? You okay? Bark at your dog. දැන් ඔයාලා මේ දකින්නේ උඩුගුවනේ සිට ලබාගත් අපූර්ව දර්ශනයක්. මෙහිදී හිමතට්ටුවක් කැබලි වෙලා යන විට ඒ මත සිටි පෙන්ගුයින් රංචුවක් පලා යනවා. නමුත් ඔවුන්ගෙන් වෙන් වුණ එක සතෙන් අවසාන මොහොතේදී ආරක්ෂිත කොටසට පැන ගන්නත් වාසනාවන්ත වෙනවා. ඒ වගේම ලූණු වල සැර වැදුණු පූසෙක් තමයි මේ. අනෙක් අතට මේ යුද ටැංකියකට උණ්ඩ පුරවන ආකාරයේ කැමරාවක පටිගත කළ අවස්ථාවන්. Girl, no. Oh, word.